ඉතින් සාදරයෙන් පිළිගන්නවා ටෙක් විත් ගේම් පොඩ් YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ වගේ එඩිටින් එකක් කරගන්නේ කොහොමද කියලා Gimp Softwear එක භාවිත කරලා. ඉතින් ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන් මම පාට තියෙන රතු පාට subscribe button එක click කරන්න. click කරලා හැපැත්තෙන් notification එකත් all icon එක දාගෙන තියාගන්න. එහෙනම් අපි intro කරනකොට බලමු කොහොමද ඒ වගේ එඩිටින් එකක් කරගන්නේ කියලා. ඉතින් ඔයාලව නැවතත් සාදරයෙන් පිළිගන්නවා ටෙක් විත් ගේම් පොඩ් YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලට මගේ channel එකෙන් බලා ගන්න පුළුවන් ටෙක් වීඩියෝ, එඩිටිං වීඩියෝ සහ YouTube සම්බන්ධ දේවල් හරියට මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට මේකට Gimp Softwear භාවිත කරනවා. ඉතින් මම Gimp Softwear එකෙන් ටියුටෝරියල් කිහිපයක් බලන්න ඔය කට්ටිය ඒවා බලන්න මම පහළ description එකේ link එක දාලා තියන්නම්. ඉතින් මේකේදී ඔයාලට ෆොටෝ එකක් download කරගන්න තියෙනවා. ඉතින් මේ ෆොටෝ එකේ link එකත් මම පහළ description එකේ හරි comment section එකේ හරි දාලා තියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක download කරගන්න මම මේ දීලා තියෙන link එකෙන් ගිහිල්ලා. ඉතින් දැන් අපි බලමු කොහොමද ඒ වගේ එකක් edit කරගන්නේ කියලා. ඉතින් ඔයාලා අර මම පහළ description එකේ දාලා තියෙන link එකෙන් ගිහිල්ලා ෆොටෝ එක download කරගත්තා නම් දැන් ඒක Gimp එකට දාගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට Gimp එකට add කරගන්නවා. Gimp එකට add කරගත්ත පස්සේ ඔයාලට මේ වගේ තමයි බලාගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් ඔයාලට පළවෙනිම කරන්න තියෙන්නේ මේ text එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන capital A අකුරක් තියෙනවා. ඉතින් ඔය කට්ටිය ඒක ක්ලික් කරන්න. ක්ලික් කළා ඔයාලා මෙන්න මෙතන තියෙන මෙන්න මේ විදිහට ඔයාලා ටෙක්ස්ට් එකක් දෙන්න ඕනේ. දැන් ඉතින් මම මෙන්න මේ විදිහට ටෙක්ස්ට් එකක් දෙනවා දැන්. ඉතින් ඔයාලට මේකෙදි කැමති ටෙක්ස්ට් එකක් දෙන්න පුළුවන්. ඉතින් මම ටෙක්ස්ට් එකක් දුන්නා. දීලා මම මේක පොඩ්ඩක් size එක වැඩි කරගන්නවා. මම මෙන්න මේ විදිහට height එක ගන්නට වගේ දෙනවා. පන්තිය තියට වගේ දෙනවා. දීලා මේකේ ටෙක්ස්ට් එක වෙනස් කරගන්නවා. මෙන්න මේ විදිහට මෙතනට ගිහිල්ලා මම මෙන්න මෙතනින් ටෙක්ස්ට් එක වෙනස් කරගන්නවා. ඉතින් මට කැමති ටෙක්ස්ට් එක මම දුන්නා. ඉතින් කට්ටියට ඕන ටෙක්ස්ට් එකක් භාවිත කරන්න පුළුවන් මේකට. ඉතින් දැන් මම මෙන්න මෙතන කලර් එකට ගිහිල්ලා මෙන්න මේ කලර් එක මම කලර් කෙනෙක් ගිහිල්ලා මම බ්ලැක් දෙනවා මේක. ඉතින් මම ටෙක්ස්ට් එක කළු පාට කරගත්තා. ඉතින් දැන් මම කරන්නේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් move tool එක. ඉතින් move tool එකෙන් ඔයාලා මෙන්න මේක මෙන්න මේ විදිහට ගානට තියාගන්න. මෙන්න මේ විදිහට ගානට ඔයාලා තියාගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට ගානට තියාගත්තා. ඉතින් දැන් මම කරන්නේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයාලට rectangle tool එක බලා ගන්න පුළුවන්. ඉතින් මම දැන් rectangle tool එක මෙන්න මේ විදිහට ගන්නවා. මෙන්න මේ විදිහට අරගෙන මෙන්න මේ විදිහට zoom කරගන්නවා. zoom කරගෙන මම දැන් rectangle tool එකෙන් මෙන්න මේ විදිහට ගත්තාම rectangle tool එකෙන් මම මෙන්න මේ විදිහට ගානට ඒක හදා ගන්නවා. මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. එතන ඉරක් වගේ තියෙනවා. ඉතින් ඒ ඉර ගානින් මම මේක adjust කර ගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් මම අර ටෙක්ස්ට් එක පොඩ්ඩක් adjust කරගත්තා. ඉතින් දැන් මම මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන edit කියලා තියෙන එකක්. ඉතින් edit කියන එකට මම යනවා. ඊළඟ මේ clear කියන එක දෙනවා. ඉතින් දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට අපි select කරපු ටික clear වෙනවා. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ ආයෙත් මේ select කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන none කියන එක දෙන එක. ඉතින් ඔයාලට තියෙන්නේ දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලා text එකක් add කරා. ඉතින් ඒ text එක උඩ සැරයක් click කරලා ඔයාලා මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් duplicate කියලා එකක්. ඒක කට්ටිය එක click කරන්න. click කරලා පස්සේ මෙන්න මේ විදිහට layer දෙකක් එනවාට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට ගන්න තියෙන්නේ ඔයාලට මේ move tool එකෙන් මෙන්න මේ විදිහට පොඩ්ඩක් මෙන්න මේ විදිහට මෙතන move tool එකෙන් එකක් ඔයාලා පාතර ගන්න ඕනේ. ඉතින් එතන දෙකක් තියෙනවා. මෙන්න මේ විදිහට මම පාතර ගන්නවා. අරගෙන මම මේ ගානට adjust කරගන්නවා. adjust කරගෙන දැන් මම කරන්නේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් perspective කියන tool එක තියෙනවා. ඉතින් මම එතන click කරලා මේ flip කියන එකට යනවා. ගිහිල්ලා මම දැන් කරන්නේ මේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් එකක්. ඉතින් මම මෙන්න මෙතන දෙවනියට තියෙන එක දීලා ටික් එකක් දීලා ඉතින් මම දෙවනියට තියෙන එක ටික් එක දුන්නා. දීලා දැන් මම කරන්නේ මෙන්න මෙතන flip tool එකෙන් මෙන්න මේ විදිහට ඒක උඩිය අටුකුරු කරගත්තා. ඉතින් දැන් මම කරන්නේ මේ move tool එකෙන් ආයෙත් move tool එක අරගෙන මෙන්න මේ විදිහට මෙන්න මේක ගානට මෙන්න මේ විදිහට adjust කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා adjust කරගෙන ඉවරනට පස්සේ දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ ඔයාලට filter කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ උත්තර ඔයාලට උඩ filter කියලා එකක් බලා ගන්න පුළුවන්. එතන ඒක යටතේ blur කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඒක යටතේ බලා ගන්න පුළුවන් මේ
motion blur liner motion blur කියලා එකක්. ඒක කට්ටිය ඒක ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරාට මේ මෙතන length කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය එතන මෙන්න මේ විදිහට 18 දෙන්න ඕනේ. මෙන්න මේ විදිහට 18 දීලා මෙන්න මෙතන okay කියන එක දෙන්න ඕනේ. ඉතින් ඒකත් මෙන්න මේ විදිහට ගානට හැදිලා එනවා. ඉතින් ඔයාලා මේක මෙන්න මේ විදිහට හදාගත්ත පස්සේ ඔයාලා මේ layer කියන එකට යන්න. layer කියන එකට ගිහලා මේ ඔයාලා බලා ගන්න පුළුවන් layer to image size කියලා එකක්. ඊට කට්ටිය ඒක ක්ලික් කරන්න. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ ඔයාලට මේ filter කියලා එකක් බලා ගන්න පුළුවන් මෙතන එකක් තියෙනවා. ඊට කට්ටිය ඒකට ගිහිල්ලා මේ map කියන එකට යන්න. map කියන එකට ගිහලා ඔයාලා මේ display කියන එකට ක්ලික් කරන්න. ක්ලික් කරලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන none කියලා එකක් වගේ GIMP icon එක තියෙනවා. ඉතින් ඔයාලට ඒක ක්ලික් කරලා මෙතන ඔයාලා දැන් ඇඩ් කරගත්ත නිකන් මුහුදු වෙරළ බෑග්ග්‍රවුන්ඩ් එක මෙන්න මෙතන ක්ලික් කරන්න. මෙන්න මේ විදිහට මේ දෙකේ මේ විදිහට හදාගන්න. ඉතින් හදාගෙන දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන එකක් තියෙනවා displacement කියලා එකක්. ඊට ඔයාලා කට්ටිය මෙන්න මෙතන 50 දෙන්න. එකක 50 දුන්නාම අනිත් එකෙත් 50 වැටෙනවා නිකම්ම. ඊට ඔයාලා මෙන්න මෙතන okay කියන icon එක දෙන්න. ඊට ඔයාලා කට්ටියට මෙන්න මේ වගේ ගානට ලස්සනට හැදිලා එනවා. ඉතින් ඔයාලා කට්ටිය දැන් මෙන්න මේ විදිහට zoom කරගන්න. zoom කරගෙන දැන් ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතන move tool එක බලා ගන්න පුළුවන් ඔයාලට ආයෙත් move tool එක ක්ලික් කරලා මෙන්න මේ විදිහට එකත් move tool එක ඔයාලා මේ move tool එකෙන් මෙන්න මේකත් මෙහෙම ගානට හදා ගන්න ඕනේ. ඉතින් ඒකත් ඔයාලා ගානට හදාගෙන ඉවරනාට පස්සේ දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට rectangle tool එක බලා ගන්න පුළුවන්. ඒක කට්ටිය ඒක ක්ලික් කරලා rectangle tool එක මෙහෙම ගන්න. අරගෙන මෙන්න මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් ඉස්සෙල්ලා කරා වගේ ඔයාලා මෙන්න මේ විදිහට හදා ගන්න. මෙන්න මේ විදිහට ඔයාලා මේ ටික select කරගන්න. select කරගෙන දැන් ඔයාලා මේ මෙතන select කියන එකට යන්න. ගිහලා මේ invert කියන එක දීලා ඔයාලට පුළුවන් ඊළඟ එකකින් හරි නැත්නම් මේ edit කියන එකට ගිහලා මේ clear කියන එක දෙන්න. එතකොට මේ වැඩි ඔයාලට බලා ගන්න පුළුවන් ඒක remove වෙනවා. ඒක කට්ටිය දැන් මේක select none කරන්න මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ලස්සනට ගානට හැදිලා එනවා. ඉතින් ලස්සනට ගානට හැදිලා එනවා. ඉතින් දැන් ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් normal කියලා එකක්. ඉතින් කට්ටිය ඒක ක්ලික් කරලා මේ පාතට ඇවිල්ලා ඉතින් ඔයාලා normal කියන එකට ගියාට පස්සේ ඔයාලා මේ මෙතන මේ ඔයාලට grind image කියලා බලා ගන්න පුළුවන්. ඉතින් කට්ටිය ඒක ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ මෙන්න මේ විදිහට ලස්සනට හැදිලා එයි ඔයාලගේ. ඉතින් දැන් ඔයාලා කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලා දැන් පළවෙනියට background එක add කරලා ඉතින් ඒ ලේක ක්ලික් කරලා ඔයාලා මේ colors කියන එකට යන්න. ගිහලා ඔයාලා මේ curves කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට tab එකක් open වෙයි. ඉතින් ඔයාලා මෙන්න මේක දැන් මෙන්න මෙතන ඔයාලට value කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් එතන ක්ලික් කරලා ඔයාලා මේ red කියන එක දෙන්න. ඉතින් red කියන එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට line එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය මේ මුල්ලෙන් ක්ලික් කරන් ඇවිල්ලා මෙන්න මේ විදිහට ඔයාලා ගානට adjust කරගන්න පුළුවන් ඔයාලට කැමති විදිහට. මම මේක adjust කරගන්නවා. ඉතින් මම red එකෙන් කළා. දැන් මම green එකෙන් හදා ගන්නවා. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් කැමති විදිහට adjust කරගන්න මේවා. ඉතින් දැන් මම blue එකත් ක්ලික් කරනවා දැන් මෙන්න මේ විදිහට. ඉතින් මම මෙන්න මේකත් මේ විදිහට adjust කරගත්තා. දැන් මම okay කරනවා. ඉතින් ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ edit කරගන්න Gimp software එක භාවිතා කරලා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ සරලව editing එකක් කරගන්න Gimp software එක භාවිතා කරලා. ඉතින් අද වීඩියෝ එක කොහොමද? හොඳයි නම් like කරන්න, ඒ වගේම share කරන්න. වීඩියෝ වැරද්දක් තිබුණොත් පහළ අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. subscribe කරලා අපිට තියෙන notification එක all දාගෙන තියාගන්න. එහෙනම් මේ වගේ තවත් editing වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක් ගිහින් එන්න.